Yeah. Are you good at it? අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. අද මේ ඔයාලා ගිත වෙලා ඉන්න රිෂාන් කන් YouTube channel එකෙන් ගෙන තවත් මලුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම කරන්න තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නුවේ වීඩියෝ එක. අන්න ඒ වීඩියෝ එක මේ දවස්වල TikTok එකේ trending යන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්න කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන රතු පාට subscribe button එක පාර touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට මේ වගේ videos ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Capcut application එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එකම විදිහට open කරගන්න. එහෙම open කරගෙන ඔයා මෙතන search bar එක මෙන්න මේ විදිහට set කරගන්න Capcut කියලා. හරි එහෙම සේව් කරගත්තාන් පස්සේ ඔයාට මේ වගේ ඇප්ලිකේෂන් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි මේ ඇප්ලිකේෂන් එක මම ඩවුන්ලෝඩ් කරපු නිසා මම මුලින්ම මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. හරි මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාන් පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක ටච් කරගන්න. හරි ඒක ටච් කරගත්තාන් පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ අපිට මේ වැඩේට අවශ්‍ය වෙන ෆොටෝ 8ක් සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මේ විදිහට ෆොටෝ 8ක් මෙතනට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 8ක් මේ විදිහට සිලෙක්ට් කරලා මේ ඇඩ් කියන එක ටච් කරගන්නවා. හරි මම මෙතනට ෆොටෝ ටික මේ විදිහට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේක්. ඔයාට කරන්න තියෙන්නේ මේ ටූල් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ ෆෝමැට් කියන එකක්. අන්න ඒ ෆෝමැට් කියන එක මේ විදිහට පාර ටච් කරගන්න. ඒක ටච් කරලා 9:16 කියන එක සිලෙක්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ කළු පාට frame එකේ ගානට මේ ෆොටෝ එක මේ විදිහට හදාගන්න. හරි මේ හැම ෆොටෝ එකක්ම මේ කළු පාට frame එකේ ගානට හදාගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔඩියෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ සෝන් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් අයිකන් එක ටච් කරලා මේ from device කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම මියුසික් එකක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා මියුසික් ට්‍රැක් එක. අන්න මේ මියුසික් ට්‍රැක් එක ඔයා ඩවුන්ලෝඩ් කරලා මෙතනට ඇඩ් කරගන්න. හරි එහෙනම් මම ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගන්නවා. හරි මම මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක හදාගන්න. හරි එහෙනම් මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එකේ ඩියුරේෂන් එක හදා ගන්න ඕනේ 5.9කට වගේ. හරි එහෙනම් මම මේ පළවෙනි ෆොටෝ එකේ ඩියුරේෂන් එක මේ විදිහට හදා ගන්නවා.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ හැම ෆොටෝ එකම ඩියුරේෂන් එක අදා ගන්න ඕනේ 0.6කට වගේ. හරි එහෙනම් මම මේ හැම ෆොටෝ එකම ඩියුරේෂන් එක මේ විදිහට හදා ගන්නවා. හරි මම මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක මේ විදිහට හදාගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ඇනිමේෂන් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ කොම්බෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඇනිමේෂන් ටිකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇනිමේෂන් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාට මේ වගේ ඇනිමේෂන් එකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ඇනිමේෂන් එක තමයි ඔයා පළවෙනි ෆොටෝ එකට සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ ඇනිමේෂන් එක මේ විදිහට පළවෙනි ෆොටෝ එකට සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ දෙවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරලා ඔයා දෙවෙනි ෆොටෝ එකට ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මේ ඇනිමේෂන් එක. මෙන්න මේ ඇනිමේෂන් එක තමයි ඔයා මේ හැම ෆොටෝ එකටම සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ හැම ෆොටෝ එකටම මේ ඇනිමේෂන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඊට පස්සේ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ වීඩියෝ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ඔයාට බලා ගන්න පුළුවන් තුන්වෙනියට තියෙනවා කැමරා ෂේක් කියලා ඉෆෙක්ට් එකක්. අන්න ඒ ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක මේ පළවෙනි ෆොටෝ එකේ ගානට මෙන්න මේ විදිහට හදාගන්න. පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ආයෙමත් මේ වීඩියෝ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ උඩින්ම තියෙනවා මෙන්න මේ වගේ ටූල් වගේක්. ඔයාට කරන්න තියෙන්නේ මේ ටූල් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඩීටේල්ස් කියන එක. අන්න ඒ ඩීටේල්ස් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඒක ටච් කරගත්තාන් පස්සේ ඔයාට මේ වගේ ඉෆෙක්ට් ටිකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ අතරවෙනියටම තියෙන ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක මෙන්න මේ දෙවෙනි ෆොටෝ එකේ ගානට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ හැම ෆොටෝ එකටම මේ ඉෆෙක්ට් එකම සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ හැම ෆොටෝ එකටම මේ විදිහට මේ ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්නවා මේ කොපි කියන එක ටච් කරගෙන. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ අපි බලමු කොහොමද මේ වීඩියෝ එක සේව් කරගන්න කියලා. හරි එහෙනම් මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරලා මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් මේ වගේ වීඩියෝස් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.